ඔන්න ඉතින් අදත් ඕගොල්ලොත් එක්ක අපි ලස්සන පුංචි කුරුල්ලෙක් අඳින්නයි සූදානම් වෙන්නේ. පුංචි කුරුල්ලෝ අඳිනකොට ඔගොල්ලන්ට ගොඩක් ලස්සනට ඒ වගේම සංයමයෙන් දියසායම් අභ්‍යාස කරන්න පුරුදු වෙනවා. දියසායම් අභ්‍යාස කරනකොට ගොඩක් අය හිතන් ඉන්නවනේ ගොඩාක් අමාරු වැඩක් කියලා. ඇත්තටම අමාරු වැඩක් නෙවෙයි. මෙන්න මේ වගේ පුරුදු වුණාම චූටියට පුංචි වැඩ කරලා මෙන්න මේ විදියට වාට ලස්සන චිත්‍ර අඳින්න පුළුවන් වෙනවා. බලන්න අද අපි තෝරගත්තු කුරුල්ලගේ තියෙන වර්ණ ප්‍රමාණය ගොඩක් අඩුයි. ඒ හින්දා ඔයගොල්ලන්ට මේ කුරුල්ලා මෙන්න මේ විදියට ලස්සනට ඇඳලා පාට කරන්නයි අපි දැන් සූදානම් වෙන්නේ. ඉතින් අදත් ඔක්කොටම ඉස්සෙල්ලා බලමු අපිට කවුද මේ ලස්සන කුරුල්ල ඇඳලෙව්වේ කියලා. ඔව් අපිත් එක්ක මේ ඔන්ලයින් වැඩසටහන් වලින් එකතු වෙලා ගොඩාක් වැඩ කරන හිරුෂ ගිම්හාන් තමයි මේ කුරුල්ල ලස්සනට ඇඳලා පාට කළේ. ඉතින් හිරුෂටත් අපි ගොඩාක් ස්තුතිවන්ත වෙලා අපි ඔන්න මෙන්න මේ විදියට අපේ කුරුල්ලා අඳින්න පටන් ගමු. එහෙමනම් ඉතින් ඔන්න අපිට ඕන වෙනවා මෙන්න මේ වගේ කොලයක් අරගෙන දියසායම් පාට කරන්න පුළුවන් විදියට ලස්සනට මේ කුරුල්ලා කඩදාසියක ඇඳ ගන්නකෝ. හරි. ඔන්න ඉතින් දැන් අපි කුරුල්ලගේ වැඩ පටන් ගන්නයි යන්නේ. මුලින්ම අපි ගත්තා වතුරත් එක්ක මිශ්‍ර කරලා අලු පාට. අලු පාට කියන්නේ කළු පාටේ අඩු ප්‍රභේදයක් නේද? කළු පාටයි වතුරයි මිශ්‍ර කරලා ගත්තත් කමක් නැහැ. මේකට සුදු දා ගන්න අවශ්‍ය වෙන්නෙම නැහැ. ඉතින් ඔයාට කුරුල්ලගේ තියෙන වර්ණය ස්ටඩි කරලා ඔයාට මේ කළු වර්ණයට අවශ්‍ය තව මොනවා හරි වර්ණයක් තියෙනවා නම් ඒක එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේ හිරුෂ ගොඩක්ම වතුරත් එක්ක තමයි වර්ණය ආලේප කරන්නේ. දැන් පේනවනේ මේ දියසායම් අභ්‍යාසයක් කරනකොට ගොඩක් වෙලාවට මෙන්න මේ විදියට වතුරත් එක්කම ආලේප කරන එක තමයි ගොඩක්ම අමාරු. මුලදී ගොඩක් ළමයි වර්ණ ගොඩක් ගා ගන්න ඕන කියලා හිතාගෙන ඔයාගේ පාට පෙට්ටියෙන් වර්ණ ගොඩාක් අපතේ යවා ගන්නවා. දැන් ඉතින් බලන්නකො මෙන්න මේ තත්ත්වෙට කහ පාට පොඩ්ඩකුත් දාගෙන මෙන්න මේ විදියට මිශ්‍ර කරගන්නකො. දැන් බලන්න මේ වාගේ වර්ණ එකතු වෙවි එනකොට මේ කුරුල්ලගේ ඇඟේ ඇතුළෙන්ම තියෙන මූලික වර්ණ පදාසයන් ඔන්න අපි කුරුල්ලගේ ඇඟට එකතු කරගත්තා. දැන් ඉතින් ඔන්න කුරුල්ලගේ ඇහැ නේද? කුරුල්ලගේ මූණේ තියෙන ප්‍රධාන අංගයක් තමයි ඇහැ. ඇහැ මේ ඇහැ වටේට ඒ වගේ සුවිශේෂීතා තියෙනවා. මේ පුංචි කුරුල්ලගෙත් මෙන්න මේ විදියට ඇහැ වටේට තියෙන අඳුරු පැහැය ඇඳ ගන්න අපි දැන් මේ වෙලාවේ උත්සාහ කරනවා. මුලින්ම අපි ඇහැ ඉතුරු කරගත්තු හින්දා ඇහැ ඇතුලේ තියෙන කළු පාට බෝලේ මෙන්න මේ විදිහට පාට කරගත්තා. දැන් ඉතින් ඒක ඇතුලේ පුංචියට දිලිසෙන තැනත් මෙන්න මේ විදිහට දාගන්නකෝ. දැන් හරි. ඔන්න දැන් කුරුල්ලගේ මේ හොටේට යටින් තියෙන පුංචි පිහාටු ටික මේ විදියට එකතු කරගන්න පුළුවන්. මේවටත් ඉතින් අලු පාටම තමයි. ඒ කියන්නේ කළු පාටේ අඩු ප්‍රභේදයක් තමයි අපි පාවිච්චි කරන්නේ. දැන් මෙයා කුරුල්ලෙක් හින්දා අපි මූලික වර්ණ පදාස දාගත්තයින් පස්සේ ගොඩක් වෙලාවට පින්සලේ තුඩ පාවිච්චි කරනවා දකින්න හම්බ වෙනවා. දැන් ඉතින් මෙන්න මේ විදියට ටික වර්ණ වැඩි කරගත්තොත් මේ කුරුල්ලගේ තියෙන ගති ලක්ෂණය ගන්න පුළුවන් කියලා ඕගොල්ලන්ට පේනවා. දැන් ඔන්න හිරුෂ කරන්නේ තේ වැඩේම තමයි. මේ වෙලාවේ තව චුට්ටක් තද පාට වෙන විදියට කළු පැහැය ටිකක් වැඩිපුර අරගෙන කුරුල්ලගේ ඇහැ ඇතුළ ඒ වගේම මේ ඇහැ වටේට තියෙන ප්‍රදේශය එන්න අඩු වෙලා යන විදියට ලස්සනට වර්ණ කරනවා. ඔයාත් ඉතින් මෙන්න මේ විදියට වර්ණ කිරීම කරලා බලන්නකෝ. ඔයාටත් පුළුවන් ලස්සනට ඔයාගේ චිත්‍ර වර්ණ කරන්න. හරිම පහසුයි නේද? දැන් අපි මේ වෙලාව වෙනකන් අපි ගත්තේ කළු පැහැයයි කහ පැහැයයි විතරයි. ඔන්න දැන් අපි පිහාටු වල වැඩ මේ විදියට කරනවා. එතකොටත් ඉතින් අපි යටින් වර්ණයක් ආලේප කරගෙන හින්දා අපි දැන් පින්සලේ තුඩ පාවිච්චි කරලා මෙන්න මේ විදියට පිහාටුවේ තියෙන ඔය පුංචි කෙඳි ටික මතුවෙන විදියට මෙන්න මේ වගේ වර්ණ කරගෙන යනවා. දැන් ඔන්න ඔයත් මේ විදියට කරගෙන යන්න.
ඔයාලට පුළුවන් ඕනම වෙලාවක වීඩියෝ එක නවත්තන්න. වීඩියෝ එක නවත්තලා බලන්න කොහොමද ඔයාගේ චිත්‍රය ලස්සනට ඇවිල්ලාද කියලා. ඔන්න දැන් ඉතින් අපි පිහාටුවේ ලක්ෂණ ටිකත් මේ විදියට කරගෙන තියෙන්නේ. දිගටම පින්සල හසුරුවමින් ටික තමයි මතු කරන්නේ. ඔයාට දැන් ප්‍රහේලිකාවක් හිතට එනවා. මොකද්ද? ඇයි ඉතින් මේක එක සැරේට මතු කරන්නේ නැතුව මෙහෙම පොඩ පියවරෙන් පියවර උඩට ගෙනාවේ. එක සැරේට කළු වර්ණය අරන් මේකේ ගෑවනම් ඉවරනේ කියලා. අන්න එතන තමයි ගොඩක් දරුවෝ වරද්ද ගන්න. දියසායම් වලදී ස්තර ගොඩාක් යටට හිඳිලා යන විදියට උඩින් ස්තර ගොඩාක් ආලේප වෙන විදියට දියසායම් ආලේප කරනකොට තමයි ඒකේ තියෙන චමත්කාර ජනක ස්වરૂපය. එහෙම නැත්නම් මේ දියසායම් ටෙක්නික්ස් හොඳට මතුවේ. එහිඳ දැන් අපි කරන්නේ වර්ණ ගොඩාක් මේ කොළයට ස්තර වශයෙන් උරා ගන්න විදියට ටික වර්ණ අපේ චිත්‍රයට එකතු කරන විදියට. දැන් ඔන්න කුරුල්ලගේ හොටෙත් අපි පාට කරගත්තා. දැන් අපි කුරුල්ලගේ ඔළුවේ ඉඳලා වලිගෙ වෙනකම්ම පාට කරගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට මතක ඇතිනේ මේ බඩෙත් අපි කුරුල්ලගේ යම් වර්ණ ප්‍රමාණයක් ආලේප කරගත්තා. ඉතින් ඔයාලට පුළුවන් දැන් කුරුල්ලගේ කකුල් එහෙමත් මෙන්න මේ විදිහට මූලික වශයෙන් වර්ණ කරගන්න. දැන් පළවෙනි පියවර වර්ණ කරාම ඒකේ තෙත ගතිය තියෙනකොටම මේ විදිහට දෙවෙනි පියවරකුත් දාගන්න. ඔයාට අවශ්‍ය නම් තුන්වෙනි පියවරකුත් යන්න පුළුවන්. හැබැයි මෙන්න මෙතනදී එළිය අඳුර මතුවෙන විදියට තමයි මේ වැඩේ අපි කරන්න ඕන. දැන් ඔන්න අපි කහ පාට, සුදු පාට බොහොම ලාවට මිශ්‍ර කරලා අරගෙන මෙන්න මේ වෙලාවේ කුරුල්ලගේ බඩේ තියෙන ලස්සන පුංචි පිහාටු ටික ඇඳ ගන්නකෝ. දැන් මේ වෙලාවේදී නම් ඉතින් ඔයාට පේනවා හිරුෂ ටිකක් තදට මේ වර්ණය ආලේප කරනවා. ඒ කියන්නේ පින්සල් තුඩෙන් නිකම්ම ගෑවිලා යන විදියට වර්ණ ඝනත්වය වැඩි කරලා තියෙනවා. ඉතින් මේ වෙලාවේ වර්ණ ඝනත්වය වැඩි කරගෙන තියෙන්නේ දියසායම් උඩ මේ පිහාටු වල තියෙන කුරුල්ලගේ බඩේ තියෙන මෘදු පෘෂ්ඨය හොඳින් පෙන්වන්න ඕනේ හින්දා. මේක දියසායම් වලදී පාවිච්චි කරන සාමාන්‍ය ක්‍රමයක් නෙවෙයි. ඒ වුණාට ගොඩක් දියසායම් ශිල්පීන් මේ වෙනකොට සමහර ශිල්ප ක්‍රම දියසායම් වලට ගෙනල්ලා තියෙනවා. ඒ කියන්නේ දියසායම් භාවිතා කරනවා ටිකක් ඝනටත්. මෙන්න මේ වෙලාවේ ඔයාට ඒ විදිය ටෙක්නික් එකක් දකින්න පුළුවන්. දැන් ඉතින් ඔන්න අඩුපාඩු තියෙන තැනුත් බලලා මේ විදියට වැඩේ කරගන්න. ඒ අතරේ ඉතින් ඔන්න කළු පාට, අලු පාට තව ටිකක් එකතු වුණා නේද? ඊළඟට ඔන්න පිහාටු වලට අපිට තව ටිකක් වර්ණ එකතු කරගන්න පුළුවන්. ඒ අතරේදී දැන් ඇහැට පේන හැමදේම අපි ලස්සනට නිර්මාණය කරගන්න ඕන. අපිට ගොඩක් වැදගත් වෙනවා මේ කුරුල්ලා අල්ලන් ඉන්න ගහේ අත්ත ඇඳ ගන්න එක නේද? ඔන්න එහෙමනම් අපි ඒකත් දැන් දුඹුරු පාටට හුරු වර්ණයකින් වර්ණාලේප කරගන්න. ඒ වගේම කුරුල්ලා ඉන්න තැන පොඩ්ඩක් අඳුරු වෙන්න අපි හෙවණැලිත් භාවිතා කරගන්න. දැන් බලන්නකෝ ඒකටත් චුට්ට තමයි අඳුරු ප්‍රභේද එකතු කරන්නේ. වර්ණයේ වේලෙන් ඉස්සලා තවත් ස්තරයක් අපිට එකතු කරන්න පුළුවන්. මේ අත්තේ තියෙන ගොරෝසු බව පෙන්න ගන්න මේ වගේ පුංචි නෙරුම් ටිකකුත් දාගන්න. දැන් අපිට පුළුවන් කුරුල්ලගේ කකුල තව පොඩ්ඩක් මෙන්න මේ විදියට මතු කරලා ගන්න. දැන් බලන්නකෝ කොහොමද කියලා. චිත්‍ර ලස්සනට තියෙනව නේද? දැන් ඔයා බලන්න මේකේ තියෙන අඩුපාඩු මොනවද කියලා. ඒ අඩුපාඩු මොනවද කියලා බලලා මෙන්න මේ විදියට ඒ අඩුපාඩුත් සම්පූර්ණ කරන්න පුළුවන්. ඒ මොනොත් ඉතින් සමහර වෙලාවට ඔයාලට සුදු පොඩ්ඩක් තව ආලේප කරන්න හිතුනොත් බය නැතුව සුදු පොඩ්ඩකුත් අරගෙන මෙන්න මේ විදියට ලස්සනට කුරුල්ල නිර්මාණය කරගන්න ඕන. දැන් ඉතින් බලන්න අපේ කුරුල්ලගේ වැඩ කටයුතු ගොඩක් ලස්සනට ඉවර වෙගෙන එන්නේ. ඔන්න දැන් වැඩේ. දැන් කුරුල්ලගේ මේ ඇඟේ තියෙන හැම තැනම සමබර කරගන්නත් ඕනේනේ. ඒ හින්දා අපි මෙන්න මේ විදියට තද වර්ණයක් අරගෙන ඒ කියන්නේ කළු පාට ටිකක් තද ප්‍රභේදයක් වතුර අඩුවෙන් අරගෙන මෙන්න මේ වගේ දේකොත් අපි මේ චිත්‍රයට එකතු කර ගන්නවා. ඉතින් බලන්නකෝ දැන් ඔයාගේ චිත්‍රෙත් මේ තත්ත්වයට ඇවිල්ලාද කියලා. මේක හරි සරලයි නේද? ඒ වගේම මේක හරිම ලස්සනයි. මෙන්න මේ විදිහේ පුංචි වැඩ ගොඩාක් කරන්න. පොඩි දියසායම් වැඩ කරනකොට ඔයාට ගොඩාක් ලොකු වැඩ කරන්න හුරුවක් එනවා.
ඉතින් ඔයා කුරුල්ලෝ නේද? පුංචි සතුන් ගොඩාක් අඳින්න. අපේ channel එකෙන් අපි ඔයාලට ඒවට ඉස්සරහට පොඩි වැඩ කරන්න ගොඩක් උදව් කරනවා. පොඩි වැඩ කරලා අත්දැකීම් වෙනකොට ඔයාට ඕනම ලොකු වැඩක් කරන්න චිත්ත ධෛර්යය ඇති වෙනවා. එහෙමනම් ඉතින් ඔන්න අදත් අපේ පාඩම ඉවර කරන්නයි හදන්නේ. අපි හිරුෂට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා නේද? අපිට ලස්සන චිත්‍රයක් ඇඳලා දුන්නු හිරුෂ අනාගතයේ දවසක ලංකාවේ දක්ෂ චිත්‍ර ශිල්පියෙක් වෙනවා නොඅනුමානයි. එහෙමනම් ඉතින් ඔන්න අපේ පාඩම ඉවරයි. ඊට ඉස්සෙල්ලා මතක තියාගන්න ඔයා අපේ channel එක subscribe කරේ නැත්නම් ඔන්න දැන් ඔයා මතක ඇතුව subscribe කරන්න. එතනම තියෙන පුංචි bell icon එකත් touch කරලා තියන්න. ඔයා like එකක් දාලා තියන්න. ඒ වගේම ඔයාගේ අදහස කමෙන්ට්ස් කරන්න. ඔයාගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඔයා අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්නකොට අපි ඔයාට දියසායම්, පැස්ටල්, ඒ වගේම ගොඩාක් නිර්මාණ කරන හැටි ලස්සන්ට කියලා දෙන පාඩම් ගොඩාක් හදනවා. එහෙමනම් ඉතින් ඔයගොල්ලෝ ඔක්කොම ලංකාවට ගොඩාක් වැඩ කරන්න පුළුවන් අති දක්ෂ නිර්මාණ ශිල්පීන් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙමනම් ඉතින් ඔන්න අදට පාඩම ඉවරයි. ආය අලුත් පාඩමකින් හමු වෙනකන් නවතින්නම්. ඔයගොල්ලන්ට ජයග්‍රාහී අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.